සුබ සන්ධ්‍යාවක්. ඔබ එක්වන්නේ ITN රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශයත් සමගින්. මම ශ්‍රීහාන් කනිෂ්ක ආර්යසිංහ. මම කුෂාණී කෞශල්‍ය. ප්‍රථම නවදහනිය ප්‍රවෘත්ති සිරස්තල වෙත. දේශපාලකින්ට හා මාධ්‍යට ජනපතිගෙන් උපදෙසක්. මේ සියල්ලෙහිදී මාධ්‍යට තියෙනවා පුළුල් වගකීමක් සහ කාර්යභාරයක්. ඒකම අපේ වගකීම. ගෝලීය ත්‍රස්තවාදය තුරන් කිරීමට සියලු රටවල් එක්විය යුතු බව අගමැති පවසයි. දුරකථන සම්බන්ධතාවලට බාධා කළ හැකි උපකරණ අටක් මීගමුවෙන් හමුවේ. පාසල් විවෘත කිරීමට හේතුව. පාසල් ආරම්භ කරනු ලැබුවේ සියලුම ආරක්ෂක අංශවලින් මේ ආරක්ෂාව සම්බන්ධයෙන් තහවුරු කර ගැනීමෙන් පසුව. ඕස්ට්‍රේලියා අගමැතිට බිත්තර ප්‍රහාරයක්. දේශපාලඥයන් හා මාධ්‍ය ආයතන දැඩි වගකීමෙන් යුතුව ක්‍රියා කළ යුතු බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. පාර්ලිමේන්තු මන්ත්‍රී SM චන්ද්‍රසේන මහතා ඉදිරිපත් කළ සභාව කල්තැබීමේ යෝජනාව පිළිබඳ විවාදයේදී ජනාධිපතිතුමා මේ බව කියා සිටියේ. විශේෂ ප්‍රකාශයක් කළ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා කියා සිටියේ ගෝලීය ත්‍රස්තවාදය තුරන් කිරීමට සියලු රටවල් එක් විය යුතු බවයි. මැති ඇමතිවරුන් කිහිප දෙනෙකුම පාර්ලිමේන්තයේදී අදහස් දැක්වුවා. මේ තත්ත්වයන් එක්ක අපි කතා කිරීමේදී රට තුළ අපි අංශ කීපයක් බලන්න ඕනේ සභාපතිතුමා. බුද්ධිංශ, ආරක්ෂක අංශ, ත්‍රස්තයින් මර්ධනය, විනාශය ඒ සම්පූර්ණයෙන්ම කරගෙන යන. මම උපදෙස් දීලා තිබෙන්නේ මේ ත්‍රස්ත ව්‍යාපාරය ලංකාව තුළ, මගේ රට තුළ, ඔබේ රට තුළ විනාශ කළ යුතුයි කියන එකයි. ඒකම අපේ වගකීම. අගමැතිතුමත්, විපක්ෂ නායකතුමත් ඇතුළු සියලු දේශපාලන නායකයින් වගේම මේ රටේ සියලුම බෞද්ධ, හින්දු, කිතුනු, ඉස්ලාම් සියලු ආගමික නායකයින්ගේ ප්‍රධාන වගකීමක් වෙනවා මේ ප්‍රශ්නය තුළ මුස්ලිම් ජනතාවගේ තත්ත්වය තේරුම් ගන්න සිංහල ජනතාවගේ තත්ත්වය වගේම. දැන් අද තත්ත්වය කුමක්ද? සිංහල ජනතාව බයින් සිටිනවා මුස්ලිම් ජනතාවගේ කෙරෙහි සැකයෙන්. මුස්ලිම් කෙනෙක් කෙනෙකුට බෝම්බ අපූරයි මොනවා හරි විනාශයක් වෙයි කියලා. මුස්ලිම් පවුල්වලත් තත්ත්වයකයි. මේකෙන් කුපිත වෙලා සිංහල ජනතාව පාරදී කියලා. එතකොට මේක දෙමළ ජනතාවටත් බලපාලා තියෙනවායි කියන එක පැහැදිලි. මාධ්‍යවල හැසිරීම නම් පුදුමාකාරයි. සමාජ විබ්බඩ වගේම විද්‍යුත් මාධ්‍ය සහ මුද්‍රිත මාධ්‍ය විශේෂයෙන්ම මේ වගේ වෙලාවකදී කටයුතු කිරීම පිළිබඳව මීට වඩා රටේ සාමය සඳහා, රටේ දේශපාලන ස්ථාවරත්වය සඳහා, මේ ත්‍රස්තවාදය තුරන් කිරීම සඳහා, ජනතාව සංසුන් කිරීම සඳහා, නොසන්සුන් තත්ත්වය වැළැක්වීම සඳහා මේ සියල්ලෙහිදී මාධ්‍යට තියෙනවා පුළුල් වගකීමක් සහ කාර්යභාරයක්. සමාජ විබ්බඩුවී වැඩ කරන්නේ පුදුමාකාර විදිහට. ඒවාට විරුද්ධව කටයුතු කරනකොට මාධ්‍ය නිදහස සහ නොයෙක් දේවල් කියනවා. දැන් අපිට ලැබිලා තිබෙන බුද්ධි වාර්තා අනුව මේ ත්‍රස්ත සංවිධානයට ලංකාවේ ක්‍රියාකාරීව සිටින්නේ 150කට අඩු සංඛ්‍යාවක් කියලයි වාර්තා වෙන්නේ. එතකොට 150කට අඩු සංඛ්‍යාවක් නම් මුස්ලිම් ජනතාවගේ මේට සිටින්නේ. අපි අනික් සියලු මුස්ලිම් ජනතාව මේ ත්‍රස්තවාදී ව්‍යාපාරයට තල්ලු කරනවාද? LTTE ශක්තිමත් වෙන්න ප්‍රධාන කාරණයක් වුණා 83 කළුජූලි සිද්ධිය. එතකොට අපි දැන් අද කල්පනා කරන්න ඕනේ LTTE සංවිධානය ශක්තිමත් උනේ ඒ යුද්ධයේ අවුරුදු 30කට දිග ගැසුනේ ඇයි? මූලික දේ තමයි දමිළ ජනතාව සියල්ල කෙරේ අපි අවිශ්වාසයේ තිබ්බ එක. මේ ගරු සභාව නියෝජනය කරන දේශපාලන පක්ෂ නායකයින් වගේම, ගරු මැතිඇමතිවරු වගේම, ආණ්ඩු පක්ෂයේ සහ විපක්ෂයේ මේ සභාවෙන් පිට ඒ සියලු දෙනාගෙන්ම මම කාරුණික ඉල්ලීමක් කරනවා. මේ LTTE ආරම්භයත් එක්ක යුද්ධයේ දෙමළ ජනතාව දිහා බලපු ආකාරයට මේ ප්‍රශ්නේදී මුස්ලිම් ජනතාව දිහා බලන්න එපා. ත්‍රස්තවාදය කියන එක ලෝකේ කොහෙද, කොතනද, කොයි වෙලේද කියලා කාටවත් කියන්න පුළුවන්කමක් නැහැ. ඒක ඩොනල්ඩ් ට්‍රම්ප්වත්, පුටින්ටවත්, ඒ වගේම ඉන්දියාවේ මෝදි අගමැතිතුමාටවත් කාටවත් කියන්න පුළුවන්කමක් නැහැ. ත්‍රස්තවාදයේ ස්වභාවය ඒකයි. එහෙම කියන්න පුළුවන් නම් ලෝකේ අනෙක් රටවල් වල, බලවත් රටවල් වලට ඔය ත්‍රස්තවාදී ප්‍රහාර එල්ල වෙන්නේ නැහැ. එහෙනම් ඒගොල්ලන්ට ඒව වළක්ව ගන්න තිබුණා. ඒක තමයි ත්‍රස්තවාදය කියලා කියන්නේ. ඉතින් ඒක නිසා අපිට කළ හැකි සියලු දේ අපි කරනවා.
මේ වන විට රටේ ආරක්ෂා තත්ත්වය යහපත් තලයකට ගෙන එන්ට ආරක්ෂාංශ සමත් වෙලා තිබෙනවා. පාස්කු ඉරිදා ප්‍රහාරයට ඍජුවම සම්බන්ධ දැනට ජීවතුන් අතර සිටින සියලු දෙනා පහේ නීතිය රැහැනට කොටු කර ගන්නට සමත් වෙලා තියෙනවා. දැන්ට ඉතිරි වී තිබෙන්නේ ප්‍රහාරකයන් සමග සමීප සබඳතා පැවැත්වූ පුද්ගලයන් සම්බන්ධව විමර්ශනය කොට ඔවුන් අත්අඩංගුවට ගැනීමයි. මීට අමතරව මෙම ප්‍රහාර සම්බන්ධ විමර්ශනවල ප්‍රගතිය සම්බන්ධව මම පොලිස්පති තුමා වෙතින් වාර්තාවක් ලබා ගත්තා. මෙම ත්‍රස්තවාදී ක්‍රියාවල් පසුබිම පිළිබඳ මම කරුණු කීපයක් සඳහන් කරන්න කැමතියි. IS නායකයා විසින් ඉස්ලාම් රාජ්‍යයක් ප්‍රකාශයට පත් කිරීමෙන් පසුව ඉරාකෝ ඇෆ්ගනිස්තානයේ IS කඳුළු වෙත ගොස් අවිපූර්ණව ලබා මෙරට පැමිණි පුද්ගලයන් පිළිබඳ වාර්තා වෙලා නැහැ. එසේ නමුත් මෙරට පුද්ගලයන් කීප දෙනෙක් සිරියාවට ගිහින් අවිපූර්ණව ලබා පැමිණි ඇති බවට වාර්තා වෙලා තියෙනවා. ඒ පිළිබඳව බුද්ධිංශ මෙන්ම ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය විසින් විමර්ශන ආරම්භ කර තිබෙනවා. අපරාධ විමර්ශන කොට්ටාසේ අත්අඩංගුවේ සිටි මොහම්මඩ් ඉබ්‍රාහිම් සාදී අබ්දුල් හක් නැමැත්ත 2014 වර්ෂයේ සිරියාවට ගොස් අවිපූර්ණව ලබා මෙරට පැමිණි ඇති බවත් දෙහිවල බෝම්බය පුරාගත් අබ්දුල් ලතීෆ් මොහම්මඩ් ජමීල් නැමැත්ත IS සංවිධානයට සම්බන්ධ වීම සඳහා 2014 වර්ෂයේ සිරියාවට යෑමේ අරමුණින් තුර්කිය වෙත පිටස්ස ගොස් පෙරළා මෙරට පැමිණි ඇති බවත් වාර්තා වේ. මඩකලපු යෙතුමුණ උසස් අධ්‍යාපන ආයතන ගැන පොලිසියට විභාග කළ වාර්තාවක් දෙන්න කියලාත් මම පොලිස් පොයතුමාගේ ඉල්ලා සිටියා. මෙම ප්‍රහාර වලින් මිය ගිය හා පූර්ණ ආබාධිත තත්ත්වයට පත් වූ පුද්ගලයන් වෙනුවෙන් රුපියල් මිලියනක වන්දි මුදලකුත් තුවාල ලැබූ පුද්ගලයන් සඳහා උපරිම රුපියල් ලක්ෂ 5 දක්වා වන වන්දි මුදලකුත් ගෙවීමට මෙන්ම හානි වූ දේපළ සඳහා වන්දි මුදල් ගෙවීමට කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ලබා ගත්තා. ඒ අනුව මේ වන විට කටුවා පිටිය මඩකලපුවා කොච්චි කඩේ ප්‍රහාර වලින් මිය ගිය 102 දෙනා හා තුවාල ලැබූ 40 දෙනා වෙනුවෙන් මූලික වන්දි මුදල් ගෙවීම මේ වන විට අවසන් කර තිබෙනවා. එසේ මෙම ප්‍රහාර වලින් හානියට පත් වූ දේවස්ථාන කඩිනමින් යුද්ධ හමුදාව නායක හමුදාව එක්ව ප්‍රතිසංස්කරණය කිරීම පවතන. ඒ සඳහා අවශ්‍ය මුදල් ප්‍රතිපාදනත් අපි ලබා දෙනවා. ජන ජීවිතයේ යථා තත්ත්වයට පත් කිරීමට ගත හැකි සෑම පියවරක් ගැනීමටද අප කටයුතු කරමින් සිටිනවා. ඊයේ දින පාසල් විවෘත කිරීමට කටයුතු කරා. ආරක්ෂා හමුදා පොලිසිය ඒකාබද්ධව පාසල් ආරක්ෂාව තහවුරු කර තිබෙනවා. එසේම පසුගිය ඉරිදා බොහෝ ක්‍රිස්තියානි පල්ලිවල දේව මෙහෙයන් සිදු කරනවා. එසේම පසුගිය සිකුරාදා මුස්ලිම් පල්ලි තුල යාඥාවන් සිදු කරන ලැබුවා. මේ සියලු කටයුතු බාධාකින් තොරව කරගෙන යාමට අවශ්‍ය ආරක්ෂාව සහතික කිරීමට අපේ ආරක්ෂාංශ සමත් වී තිබෙනවා. නමුත් මෙහෙම අනතුරු සම්පූර්ණයෙන්ම පහ වී ගොස් නැති බව අපි සියලු දෙනා මතක තියාගත යුතුයි. මොකද අපි අදත් ගොදුරුවේ ඇත්තේ ගෝලීය ඒ ව්‍යාපාර ලංකාවේ සිට සම්බන්ධ වූ සියලු දෙනා අත්අඩංගුවට ගත්තත් වෙනත් ආකාර ගණනාවකින් ඒ ත්‍රස්තවාදය ලංකාවට අතපොවන්න ඉඩ තිබෙනවා. මේ සඳහා පවතින නීති රාමුවක් ශක්තිමත් කළ යුතුයි. ඒ සඳහා ප්‍රතිත්‍රස්ත පනත හඳුන්වා දීමට අපි ක්‍රියා කරමින් සිටිනවා. LTT ත්‍රස්තවාදය පරාජය කිරීමේදී ලෝකයේ රටවල් ගණනාවක් බුද්ධිය ආරක්ෂක අංශ සහාය අපට ලැබෙන බවට ඔබ සියලු දෙනාම දන්නවා. එසේ නම් ඊටත් වඩා ජාත්‍යන්තර සහයෝගයක් ගෝලීය ත්‍රස්තවාදය පරාජය කිරීම සඳහා ලබා ගත යුතුයි. සමහරුන් ජාත්‍යන්තර සහයෝගය ලබා ගැනීම දේශ හමුදා මෙරට ගෙන්වා ගැනීමට සූදානම් කීමන් ලෙස හුවා දක්වන. නමුත් එවැනි දෙයක් සිදුවන්නේ නැහැ. නමුත් සියලු පාර්ශ්වයන්ගේ සහය ලබාගෙන අපිට ඊට මුහුණ දෙනවා. රටේ ආරක්ෂාව තහවුරු කරන වොමනා නවීනම තාක්ෂණය අපි ලබා ගන්න ඕමනයි කියලා සඳහන් කරන්න කැමතියි. අපි ක්‍රමක්‍රමයෙන් සාමාන්‍ය ජන ජීවිතය ආරම්භ කළ යුතුයි. එදිනෙදා වැඩ කටයුතු ක්‍රියාත්මක කළ යුතුයි. හැම විටම ඉවසිල්ලෙන් හා විමසිල්ලෙන් කටයුතු කළ යුතුයි. ඒ සඳහා එකට එක් වී අත්වැල් බැඳ ගන්නා ලෙස මෙම පාර්ලිමේන්තුවේ නියෝජනය කර ඔබ මම ඉල්ලා සිටිනවා. මාගේ මාධ්‍ය ඒකකයේ විසින් මහනුවර දිස්ත්‍රික්කයේ ගෞරවනීය ස්වාමින් වහන්සේලාට දැනුවත් කිරීම උදෙසා කලම්බෝ ටෙලිග්‍රාෆ් නමින් හැඳින්වෙන පිළිගත් වෙබ් අඩවියේ පරකරන ලද ලිපියකින් උපුටාගත් කොටස් කීපයක සිංහල පරිවර්තනය ඇතුළත් ලිපියක් යැවීමට කටයුතු කර ඇති බව මා වෙත දැනගන්නට ලැබිණි. ඒ පිළිබඳ මා සොයා බැලූ අතර එම ලිපියේ ජාතිවාදය ඇතිකරන අන්දමේ කිසිම කරුණක් කිසිම මඩ ප්‍රහාරයක් රාජ්‍ය විරෝධී කිසිවක් හෝ අඩංගු නොවන බව මම ප්‍රකාශ කිරීමට කැමැත්තෙමි. මේ පන්සලකට අර පුළුවීමක් ගැන උනන්දුව දක්වනවා. නමුත් මම අහනවා අප්‍රේල් 4 වෙනිදා ලැබුණු තොරතුරු පිටිපස මේ විදියට ගියා නම් අපිට ජීවිත 300ක් බේරගන්න තිබුණා. මාගේ මාධ්‍යවේදී සම්බන්ධයෙන් නීතිමය දෙපාර්තමේන්තුව පොලිසිය මගින් අදාළ කටයුතු කරන බැවින් එයින් ලැබෙන සාධාරණ තීන්දුව මා පිළිගැනීමට සූදානම් බව පවසමි. එමෙන්ම ඒකාබද්ධ විපක්ෂීය නියෝජනය කරන පියල් නිශාන්ත මන්ත්‍රීතුමා කිව්වා හමුදාවේ 11ක් බැරුවා කියලා. එතකොට මේ පුද්ගලයා පොලිසියට ගියාම පොලිස් සැපදීලා ඒක මේ ජාතිවාදය අවසන් කරන එක නෙවෙයිද? අපි පොලිසිය මෙහෙවන්නේ අගමැතිතුමාට පොලිසිය නැහැ. එක්සත් ජාතික පක්ෂයට හිරිහැර කරන්න කවුද පොලිසිය මෙහෙවන්නේ? මෙතුමා
කොහොමද එළියේ ඉන්නේ 11ක් මැරුවා කිව්වා මගෙන් කට උත්තර ගන්න පුළුවන් CID එකට කිරියල් ඇමතුමාගේ මේ සියලු උපදෙස් අනුව ක්‍රියාත්මකෙත් ඒ කට උත්තරට අඩුවානේ කට උත්තරයක් ගන්නවකත් එතුමාව කැඳෙව්වේ නැහැ මේ ලියුමක් ගැහුවා ඒකේ ජනාධිපතිතුමාට මඩ ගහලා තිබුණා ඒ නොයේ කතා කියනවා අපි කියන්නේ මේක දැනගන්න කරුණාකරලා මේක සභාගත කරන්න එතකොට දැනගන්න පුළුවන් මේකේ මොකද්ද තියෙන්නේ කියලා මේ ලිපිය නීතිපතිතුමාට ඉදිරිපත් කළා තියෙනවා එතුමා තීරණයක් දෙයි ලිපිය සම්බන්ධයෙන් හොඳයි ඉවරයි කරුවා මන්ජිතු මහයා පාසල් ආරම්භ කළ ඊයේ දිනට වඩා සිසුන්ගේ පැමිණීම අද දිනේදී සතුටුදායක මට්ටමක පැවති බව විදුහල්පතිවරුන් පවසනවා. පාසල්වල ආරක්ෂාව තහවුරු කිරීමේ කටයුතු තවදුරටත් ක්‍රියාත්මකයි. පාසල් යළි ආරම්භ කළේ ආරක්ෂක අංශවල පූර්ණ අනුමැතිය ලැබීමෙන් පසුව බව අමාත්‍ය අකිල විරාජ් කාර්යවසම් මහතා පාර්ලිමේන්තුවේදී අද ප්‍රකාශ කළා. අපි පාසල් ආරම්භ කරනු ලැබුවේ සියලුම ආරක්ෂක අංශවලින් මේ ආරක්ෂාව සම්බන්ධයෙන් තහවුරු කර ගැනීමෙන් පසුව. දිගින් දිගටම පාසල් වසා තබන්න පුළුවන්කමකුත් නැහැ. අපිට තව සති ගානකින් ආරම්භ කරත් මේ ප්‍රශ්නෙම ගැන කියන්න පුළුවන්කම තියෙනවා. නමුත් අපි මේ වෙනකොට මේ රටේ සියලුම පාසල්වලට ආරක්ෂාව තහවුරු කරලා ආරක්ෂාව ලබා දුන්නා. කැලණිය මහාවිද්‍යාලයේ සිසු දරුවන්ගේ පැමිණීම සතුටුදායක මට්ටමක පැවති අතර ආරක්ෂාව වෙනුවෙන් පුළුල් වැඩපිළිවෙලක් ක්‍රියාවට නැන්වා තිබුණා. විද්‍යාලයේ ආරක්ෂාව තහවුරු කර ඇති බවයි විදුහල්පතිවරයා සඳහන් කළේ. නමුත් දරුවන්ගේ පැමිණීම ඊට වඩා අද හොඳ තත්ත්වයකට පැමිණ තියෙනවා. අදී සීලම දෙමාපියන්ගෙන් ඉල්ලා සිටිනවා තමන්ගේ දරුවන් තමන්ගේ පාසලට එවලා අධ්‍යාපන කර ගැනීම සඳහා අවශ්‍ය අවස්ථාව සලසලා දෙන්න කියලා. අනුරාධපුර මධ්‍ය මහා විද්‍යාලයේ අද දිනේ දරුවන්ගේ පැමිණීම ඉතා ඉහළ මට්ටමක පැවති බව නියෝජ්‍ය විදුහල්පති ආනන්ද හෙට්ටිආරච්චි මහතා පවසනවා. දරුවන්ගේ ආරක්ෂාව වෙනුවෙන්ද විශේෂ ආරක්ෂක වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කර තිබෙනවා. අද දවස අපට ඊට සාපේක්ෂව විශාල ළමයින්ගේ පැමිණීමේ වර්ධනයක් දකින්නට පුළුවන්. අපි දකින ඇතැම් නාලිකාවල මේ දරුවන් ගෙන්වා ගැනීමේ කටයුතු ප්‍රවර්ධනය කිරීම පසෙකටදා තමන්ගේ පාට පරමාර්ථ සඳහා මේ මාධ්‍ය මෙහෙවරක යෙදෙනවා දකිනවා. ඒ නිසා කරුණාකර අපි සියලු මාධ්‍යවලින් ඉල්ලා සිටිනවා දරුවන්ව පාසලට ගෙන්වා ගැනීමට දෙමාපියන්ව උනන්දු කරන මාධ්‍ය මෙහෙවරක යෙදුණොත් අපට මේ කටයුතු ජය ගන්න පුළුවන්. විදුහල් තුලහා ඉන් අවටද ආරක්ෂාව තහවුරු කර ඇති බැවින් දරුවන් පාසල් ලැබීමට කටයුතු කළ බව අනුරාධපුර දිස්ත්‍රික්කයේ දෙමව්පියන් පවසනවා. උදෙත් හවසත් මේ සියලුම නිලධාරීන්ගේ රාජකාරී සිද්ධ වෙනවා පාසල ඇතුළෙත් ආරක්ෂාව පිළිබඳව. දැන් මගේ දරුවා වුණත් අද ඉස්කෝලේ ආවා. අනිත් දෙමව්පියන්ගුණුත් මම ඉල්ලා හිටින්නේ දරුවෝන් එවන් ඉස්කෝලේට. ළමයි එවන්න නැත්නම් අපේ අධ්‍යාපනයේ ළමයිගේ අපරාධේ දෙමව්පියෝ විදිහට අපි සෑහීමකට පත් වෙනවා ආරක්ෂාව සම්බන්ධයෙන්. හිගුරක්කොඩ ආනන්ද බාලිකා ජාතික පාසලේ සිසුවියන්ගේ පැමිණීමේ වර්ධනයක් අද දිනේ දක්නට ලැබුණා. අධ්‍යන කටයුතුද සාමාන්‍ය පරිදි සිදු කෙරුණු අතර විද්‍යාලයේ ආරක්ෂාව තහවුරු කිරීමට ආරක්ෂකංශ ක්‍රියා කර තිබුණා. ගාල්ල ප්‍රදේශයේද පාසල්වල ආරක්ෂාව වෙනුවෙන් විශේෂ වැඩපිළිවෙලක් ක්‍රියාවට නැන්වීමටයි කටයුතු කර ඇත්තේ. කාලසටහන්වලට අනුව අධ්‍යන කටයුතු සිදු කෙරෙන අයුරු දක්නට ලැබුණු බව අප වාර්තාකරුවන් පවසනවා. කොළඹ ප්‍රදේශයේ පාසල්වල කටයුතුද අද දිනේ බාධාවකින් තොරව සිදු වුණා. අධ්‍යන කටයුතුද සාමාන්‍ය පරිදි සිදු වූ අතර සිසුන්ගේ පැමිණීමේ වර්ධනයක්ද දක්නට ලැබුණු බවයි විදුහල්පතිවරුන් පවසන්නේ. මේ අතර නුගේගුඩ ශාන්ත ජෝන් විද්‍යාලයේද සිසුන්ගේ පැමිණීමේ වර්ධනයක් දක්නට ලැබුණා. මෝදර ආනන්ද මධ්‍යම මහාවිද්‍යාලයේ සිසු දරුදරියන්ගේ පැමිණීම සාධනීය මට්ටමක පැවති බව විදුහල්පති UB ප්‍රියන්ත දිසානායක මහතා පවසනවා. විශ්වාසනීය තත්ත්වයකින් මේ වෙනකොට පාසල ආරම්භ කරලා තියෙනවා. දැන් ඒ දරුවන්ගේ අධ්‍යාපනය හැකි ඉක්මනින් ආරම්භ කරලා ඔවුන්ට හොඳ ආරක්ෂාවකුත් එක්ක අධ්‍යාපන කටයුතු ආරම්භ කිරීම තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. පාසල ආරක්ෂිතයි කියලා ඒගොල්ලෝ තහවුරු කළාට පස්සේ තමයි අපිට ගේට්වෙන් ඇතුළට එන්න දුන්නේ. උපරිම සහයෝගය ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය මැදිහත් වීමෙන් ලබා දෙනවා. මොකද ඒක අත්දැකීමෙන් S2ට දැකලා පාසල පටන් ගන්න කලින් අද මේ මොහොත දක්වා තාමත් ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය පාසල් භූමියේ රැඳී ඉන්නෝ. අවස්ථා දෙකකදී යුද හමුදා කණ්ඩායම් පැමිණලා නිරීක්ෂණය කළා ගියා. මම හිතන විදිහට නම් බිය යුතු දෙයක් නැහැ. මාතර දිස්ත්‍රික්කයේ පාසල්වල සිසුන්ගේ පැමිණීම ඊයේ දිනට සාපේක්ෂව අද දිනේ ඉහළ ගොස් ඇති බව විදුහල්පතිවරුන් පවසනවා.
පාසල්වල ආරක්ෂාව වෙනුවෙන් ක්‍රියාත්මක වන වැඩපිළිවෙලට බොහෝ පාර්ශ්වවල සහය ලැබී තිබෙනවා. ඊට වැඩි අද සිසුන්ගේ වැඩි පැමිණීමක් දක්නට තියෙනවා. දෙමාපියන් පාසලට ඉතිරි දිනවල මීට වැඩිය ළමයි දරුවන් අධ්‍යයන කටයුතු සඳහා එවයි කියලා. උදේ සිට කාලසටහනට අනුව දරුවන් ඉගෙනීම් කටයුතු සිදු කළා. දරුවන් ගෙදර ඉන්නවට වඩා මේ කාල සීමාව තුළ පාසලට පැමිණිලා ඔවුන්ගේ දැනුම මේ දෙවැනි වාරයේ අවශ්‍ය දැනුම ලබා ගැනීමට කටයුතු කරනවා නම් ඉතා සුදුසුයි කියලා මම විශ්වාස කරනවා. දරුවෝ හුඟක් කාලවට තීරණවලට යනවා අඩුයි. ඒ නිසා දෙමාපිය බුද්ධිමත් හිතලා තීරණ ගන්න ඕනේ. දෙමාපියන්ට අපි කියන්නේ බය නැතුව දරුවන්ව පාසලට එවන්න. පාසල් සිසුන් සදහන් කළේ අද දිනේ පාසලට පැමිණි තමන්ට ගුරුවරුන් නිසි පරිදි ඉගැන්වීම් සිදු කළ බවයි. මේ වෙදි ගෙදර නැවතිලි ඉන්න නංගිලා මලිලා ඔක්කොටම මම කියන්න කැමති පාසල් පැමිණෙන්න. දවසේ පීරියඩ් 8ම මේ වෙන විට ක්‍රියාත්මක වෙමින් පවතිනවා. බය වෙන දෙයක් නැහැ. ආරක්ෂාව ගොඩක් තර කරලා තියෙනවා. මේ පාසලේ වුණා තම පාසලකම දැන් හොඳට උගන්වනවා. කාලසටහන් අපට හදලා දීලා තියෙනවා. ඔව් සුබ්‍රත බාරි හොඳට ඉගෙනනවා. මම නම් කියන්නේ අනිත් අයත් ඉස්කෝලේ එන්න කියලා. අම්පාර මර්ධමුණේ ප්‍රදේශයේ කළ සෝදිසි මෙහෙයුමකදී අන්තවාදී දේශන ඇතුළත් පරිගණක ඇතුළු උපකරණ රැසක් සොයාගෙන තිබෙනවා. ශ්‍රී ලංකා නාවික හමුදාව හා පොලිසිය එක්ව වැටලීම සිදු කළා. මේ අතර ජාතික තවහීද් ජමාත් සංවිධානයේ සහරාන් හෂීම් සමග සම්බන්ධතා පැවැත්වූ 7 දෙනෙකුද කාත්තන්කොඩි ප්‍රදේශයේදී අත්අඩංගුවට ගැනුණා. මර්ධමුණේ ප්‍රදේශයේ කළ මෙහෙයුමේදී සහරාන් හෂිම්ගේ හා විදේශ පුද්ගලයෙකුගේ දේශන ඇතුළත් ලැප්ටොප් පරිගණකයක් සොයාගෙන තිබෙනවා. රුපියල් ලක්ෂ 50ක් එකවර ස්ථාවර තැන්පතුවක දැමූ රිසිට් පත්, බැංකු පොත් හා ගමන් බලපත්‍රද සොයාගෙනුණා. ජාතික තවහීද් ජමාත් සංවිධානයේ සහරාන් හෂිම් සමග සමීප සබඳතා පැවැත්වූ 7 දිනෙකු කාත්තන්කුඩි ප්‍රදේශයේදී අත්අඩංගුවට ගෙනුණා. මේ අතර ගුවන් යානා නාශක ජීවවුණ්ඩ 85ක් වවුනියාව අලුත්ගම ප්‍රදේශයෙන් සොයාගෙන තිබෙනවා. එම ප්‍රදේශයේ ගෙවත්තක සැක සහිත පාර්සලයක් ඇති බවට ලැබුණු තොරතුරකට අනුව පොලිසිය කළ සෝදිසියකදී මෙම උණ්ඩ තොගය සොයාගැනුණේ. මේරිකම දිවුලපිටිය මාර්ගයේ බාදුරාගොඩ ප්‍රදේශයේ මාර්ගය අසල තිබී අත්බෝම්බ දෙකක්, T56 වර්ගයේ ජීවවුණ්ඩ 82ක් සහ තවත් වර්ග කිහිපයක ජීවවුණ්ඩ 52ක්, හිස් පතුරුම් කොපු 19ක් සහ වෙඩිබෙහෙත් තොගයක් හමු වුණා. දෙවෙන පුරා සෝදිසි මෙහෙයුම් සිදුවන බැවින් කිසියම් පිරිසක් මාර්ගය අසලට මෙම අවිගෙන විත් දමනට ඇති බවටයි විශ්වාස කෙරෙන්නේ. පස්යාල නාපලුව මොරටුකන්දේ සගවා තිබූ ජීවුණ්ඩ 13ක් සහ බෝර 12 ගිනිඅවියක් නිට්ටඹුව පොලිසිය මගින් සොයාගැනුණා. සිද්ධිය සම්බන්ධයෙන් එක් සැකකරුවෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. පොලිසිය සහ යුද හමුදාව එක්ව කළ විශේෂ මෙහෙයුමකදී T56 ගිනිඅවිවලට යොදන ජීවුණ්ඩ 9ක් සමග ත්‍රිරෝද රථයක් හා සැකකරුවෙකු කුරුණෑගලදී අත්අඩංගුවට ගැනුණා. දියසෙන්පුර මැදිරිගිරිය ප්‍රධාන මාර්ගය ආසන්නයේ පැරකුම්පුර ප්‍රදේශයේ තිබී ජීව අත්බෝම්බ 2ක් සොයාගැනුණා. මෙම බෝම්බ ආරක්ෂිතව නිෂ්ක්‍රිය කිරීමට මින්නේරිය යුද හමුදා ඉංජිනේරු බලකායේ නිලධාරීන් කටයුතු කළා. හැටන් සිරිකුරුස දේවස්ථානයට පැමිණ පලාගිය තරුණයන් දෙදෙනා ඇතුළු තවත් කිහිප දෙනෙකු හැටන් පොලිසියට බහර වී තිබෙනවා. එම දේවස්ථානයේ නැරඹීමට බව ප්‍රකාශ කරමින් පැමිණි මෙම තරුණයන් දෙදෙනා දේවමෙහෙය ආරම්භ කිරීමේ සීනුව නාදවීමත් සමග ඉන් පලා යන ආකාරය CCTV කැමරාවල සටහන්ව තිබුණා. එම දර්ශනවලට අනුව සිද්ධිය සම්බන්ධයෙන් පරීක්ෂණ සිදු කෙරුණා. ජාතික තවහීද් ජමාත් සංවිධානයේ කොළඹ දිස්ත්‍රික් සංවිධායක ලෙස කටයුතු කළ මොහමඩ් ෆාරුක් මොහමඩ් ෆවාස් නැමැත්තා ලබන 21 වන දාතෙක් රක්ෂිත බන්ධනාගාරගත කිරීමට කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණය නියෝග කළා. ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ සැකකරුට එරෙහිව චෝදනා ගොනු කර ඇති බැවින් ඇපෙල්ලීම ප්‍රතික්ෂේප කෙරුණා. ඔහු සන්තකයේ තිබී ජාතික තවහීද් ජමාත් සංවිධානයට සම්බන්ධ ලේඛන සහ වීඩියෝ දර්ශන සොයාගෙන ඇති බැවින් වැඩිදුර පරීක්ෂණ පවත්වන බව කෙසල්වත්ත පොලිසිය අධිකරණයට දැනුම් දුන්නා. තවහීද් ජමාත් සංවිධානය කළ බෝම්බ ප්‍රහාර සිද්ධි ඔහුගේ ජංගම දුරකථනයෙන් වීඩියෝ ගත කර ඇති බවටද පොලිසිය චෝදනා කරනවා. දුරකථන ජාල සහ වෙනත් සන්නිවේදන ජාලවලට බාධා කිරීමට යොදා ගන්නා උපකරණ 8ක් සමග සැකකරුවෙකු මීගමුවේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. මේ පිළිබඳ වැඩිදුර විමර්ශන ක්‍රියාත්මක බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා පවසන්නේ. ආරක්ෂක තොරතුරු දැනුම් දෙන මාධ්‍ය හමුවේදී ඒ මහතා මෙම තොරතුරු හෙළි කළේ. පොලිස් විශේෂ කාර්ය බලකායේ නිලධාරීන් එක්ව කරපු සෝදිසි මෙහෙයුමකදී දුරකථන මාර්ග ඇතුළු විවිධ සන්නිවේදන ජාලයන් වලට බාධා කිරීමට අවහිර කිරීමට යොදා ගන්නා උපකරණ 8ක් අත්අඩංගුවට ගත්තා. මීගමුව ලාසරස් මාවතේ පදිංචිකරුවෙකුත් සමගයි මේ භාණ්ඩ අත්අඩංගුවට ගැනීමට කටයුතු කළේ. තැනින් තැන ගමන්මලු පාර්සල්
ආදිය අනාරක්ෂිතව තබා යෑමේ සිද්ධීන් ගණනාවක් අදත් දෙවෙනි සිද්ධීන් කිහිපයක් වාර්තා වුණා. මේ ආකාරයට ආරක්ෂකංශ නොමග යන විදිහට මහජනතාව බියට පත්වන ආකාරයට මෙවැනි ක්‍රියා සිදු කරන තැනැත්තන් සම්බන්ධයෙන් අපි ඉතා දැඩිව කටයුතු කරනවා. එවැනි තැනැත්තන් කිහිප දෙනෙක් පිළිබඳව මේ වෙද්දී විමර්ශනක් සිදු වෙනවා. ගුවන් හමුදා මාධ්‍ය ප්‍රකාශක ගුරුප් කපිතාන් ගිහන් සෙනවිරත්න මහතාද මෙහිදී අදහස් දැක්වුවා. සිවිල් ගුවන් සේවා අධ්‍යක්ෂ ජනරාල් විසින් ලංකාවේ ගුවන් සීමාව තුළ ඩ්‍රෝන යානා සහ සියලු ආකාරයේ නියමුවන් රහිත ගුවන් යානා පියාසර කිරීම තහනම් බව ප්‍රකාශ කර තිබෙනවා. එම නිසා එවන් ඩ්‍රෝන යානා සහ සියලුම ආකාරයේ නියමුවන් රහිත ගුවන් යානා ක්‍රියාත්මක කරන්නන්ට විරුද්ධව නීත්‍යානුකූල කටයුතු කිරීමටත් කටයුතු සලසා තිබෙන බව මේ අවස්ථාවේදී කියන්නට කැමැති. රටේ ආරක්ෂාව තහවුරු කිරීමට හැකියාව ඇත්තේ ආරක්ෂක අංශවලට පමණක් බව ආරක්ෂක ලේකම් ජෙනරාල් ශාන්ත කෝටේගොඩ මහතා පවසනවා. ආරක්ෂක ප්‍රධානින්ගේ මාධ්‍ය හමුවට එක්වෙමින් ආරක්ෂක ලේකම්වරයා සඳහන් කළේ මේ වන විට රටේ ආරක්ෂාව තහවුරු කිරීමට කටයුතු කර ඇති බවයි. රටේ ආරක්ෂාව ගැන තහවුරු කිරීමට හැකි අංශ තමයි රටේ ආරක්ෂක අංශයන්. වෙනත් අයගේ ප්‍රකාශවලටත් වෙනත් අයගේ අදහස් වලට නැත්නම් කටකතා වලට රැවටෙන්න එපා. අපි තාමත් විශ්වාසයක් ඇතිව ආරක්ෂාව ගැන ක්‍රියා කිරීමට කැප වෙලා ඉන්න මේ අවස්ථාවේ ඒ වගේ අයවලුන්ගේ කීමට සවන් දීලා රටේ ආරක්ෂාවක් නැතයි කියන ප්‍රචාර කටයුතු කිරීමෙන් වළකින මිස කාරුණිකව ඉල්ලා සිටිනවා. 21 වනදා ප්‍රහාරය එල්ල කළ කණ්ඩායමේ බෝම්බ විශේෂඥයන් දෙදෙනෙක් සිටි බවත් ඔවුන් දෙදෙනාම මේ වන විට මරණයට පත්ව ඇති බව වැඩබලන පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතා ප්‍රකාශ කළා. අප්‍රේල් 21 දින සිදු වූ ත්‍රස්ත ප්‍රහාරයෙන් පසු ඉතා කෙටි කාලයකදී ශ්‍රී ලංකා පොලිසියට හැකියාවක් ලැබුණා. ප්‍රහාර සඳහා සහභාගී වූ සියලුම දෙනා හඳුනා ගන්නටත් සියලු දෙනා වගේ අත්අඩංගුවට ගන්නටත් හැකියාව ලැබුණා. බොහෝ දෙනෙක් ඒ අවස්ථාවේදී සියදිවි හානි කරගත්තා. ඊට අමතරව ඒ කණ්ඩායමේ බෝම්බ පිළිබඳ විශේෂඥ දෙන්නෙක් හිටියා. ඒ දෙන්නම මේනකොට ජීවිතක්ෂයට පත් වී තිබෙනවා. ප්‍රහාරයට සහභාගී වූ පිරිස් අනාගතයේදී ප්‍රහාර එල්ල කිරීම සඳහා පුපුරන ද්‍රව්‍ය කොටසක් සංගවා තිබුණා. ඒ සියලුම පුපුරන ද්‍රව්‍ය මේ වෙනකොට පොලිස් අත්අඩංගුවට පත් වී තිබෙනවා. පොලිසියට ඉතාමත් පැහැදිලිස දැනුම් දෙන්න පුළුවන් මේ ප්‍රහාරය සඳහා සහභාගී වූ සියලුම දෙනාම හඳුනාගෙන තිබෙන අතර ඍජුව සම්බන්ධ සියලු දෙනාම එක්ක අත්අඩංගුවට පත් වී තිබෙනවා. එහෙම නැත්නම් ජීවිතක්ෂයට පත් වී තිබෙනවා. සියලුම පුපුරන ද්‍රව්‍යත් අත්අඩංගුවට පත් වී තිබෙනවා. ජන ජීවිතය දැන් සාමාන්‍ය තත්ත්වයට පත් වීගෙනනවා. සියලු වරාය ආරක්ෂාව සඳහා විශේෂ වැඩපිළිවෙලක් යොදවා ඇති බවයි නාවික හමුදාපති වයිස් අඩ්මිරාල් පියල් ද සිල්වා මහතා සඳහන් කළේ. රට තුළ තියෙන සියලුම වරායන් වල ආරක්ෂාව දැඩි කිරීම තුළින් අපි බලාපොරොත්තු වෙනවා වරාය උපයෝග කරගෙන යම්කිසි වැරදි කටයුත්තක් සිදු වෙනවා නම් ඒව වළක්වන්නත් ඒ වගේම වරායන් වලට යම්කිසි ප්‍රහාරයක් එල්ල කරලා රටේ ආර්ථිකයට බලපෑමක් ඇති කරන තත්ත්වයක් නොවන්නට ආරක්ෂක කටයුතු සකස් කර ලීමට අසත්‍ය ප්‍රචාරවලට රැවටෙමින් අනවශ්‍ය බියක් ඇතිකර නොගන්නා ලෙස යුද හමුදාපති ලුතිනර් ජෙනරාල් මහේෂ් සේනානායක මහතා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. මෙම අන්තවාදී සිදුවීම් සිදු කළ අය සහ එසේම අන්තවාදී ක්‍රියාකාරකම් සිදු කිරීමට සිටින අයවලුන් නීතියේ රැහැනට කොටු කර ගැනීමට අවශ්‍ය සියලුම නියෝග මෙහෙමතන විට අප ලබා දී තිබෙනවා. විශේෂයෙන්ම මා ජනතාවගෙන් මේ මොහොතේ ඉල්ලා සිටින්නේ අනවශ්‍ය බියක් ඇතිකර නොගන්නා ලෙසත් අසත්‍ය ප්‍රචාරවලට බිය නොවන ලෙසත් ව්‍යාප්ත වන අසත්‍ය ප්‍රචාර විචාර බුද්ධියකින් යුතුව තෝරා බේරා ගන්නා ලෙසත් ඔබගේ සුපුරුදු ජන ජීවිතයට එළමෙන්න ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය දිවාරෑ ඔබගේ ආරක්ෂාව සඳහා අප කැප වී සිටිනවා. ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය කෙරෙහි විශ්වාසය තබා ගන්න. සංචාරක ක්ෂේත්‍රයේ නිරත වූවන්ට ලබා දී ඇති ණය පියවීම සඳහා වසරක සහන කාලයක් ලබා දීමට රජය තීරණය කර තිබෙනවා. පාස්කු ඉරිදා එල්ල වූ ප්‍රහාරයෙන් කඩා වැටුණු සංචාරක කර්මාන්තය කඩිනමින් යථාතත්වයට පත් කිරීම අපේක්ෂාව බවද මාධ්‍ය හමුවකට එක් වූ රාජ්‍ය මාධ්‍ය ඉරාන් වික්‍රමරත්න මහතා ප්‍රකාශ කළා. අපි තීරණයක් ගත්තා මේ ණය ගෙවීම් වලට සහන කාලයක් ලබා දෙන්න. මොකද ඒ සංචාරක ව්‍යාපාරයේ ණය අරගෙන තිනවා. ඒ නිසා අපි ණය ගෙවීමේ සහන කාලය 2020 මාර්තු මාසයේ 31 වෙනිදා වෙනකන් දිගු කරලා තිනවා. ඒ කියන්නේ ප්‍රාග් ධනයයි පොලියයි එයාට ඒ කාලය තුල ගෙවන්න අවශ්‍යතාවයක් නැහැ. පොලියයි ප්‍රාග් ධනයයි එකතු කරලා ඒක වෙනම ණයක් හැටියට ලබන වසරේ ජූලි මාසයෙන් පස්සේ තමයි ඒක ගෙවන්න සිදු වෙන්නේ. අපි මේ යෝජනා කරන
සහන සියල්ලක්ම ඒ විශාල ව්‍යාපාරිකයා ඉඳලා කුඩාම ව්‍යාපාරිකයා වෙනකන් අදාළයි. එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ව්‍යාපෘතිය හරහා සංචාරක ක්ෂේත්‍රයට ලබා දී ඇති ණය සඳහාද මෙම සහන පැකේජය ක්‍රියාත්මක බවයි රාජ්‍ය අමාත්‍යවරයා මෙහිදී කියා සිටියේ. එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා වැඩපිළිවෙල යටතේ ජය ඉසුරු කියලා ණය යෝජනා ක්‍රමයක් තියෙනවා. ඒ ණය යෝජනා ක්‍රමය අපි දිගටම ක්‍රියාත්මක කරගෙන යනවා. ඒ වගේම ග්‍රීන් ලෝන් කියලා තව ණය යෝජනා ක්‍රමයක් තියෙනවා. ඒකත් අපි ක්‍රියාත්මක කරගෙන යනවා. දැන් මේ ණය යෝජනා ක්‍රමේ දැනටම ණය 517ක් දීලා තිනවා මේ සංචාරක ක්ෂේත්‍රයට පමණ රුපියල් බිලියන 15ක් දීලා තිනවා. ඉතින් මේක හරහා ගත්තේ ණයත් මේ ණය ගෙවීම සහන කාලයට ඒකත් එකතු කරගන්න පුළුවන්. නැවත ගෙවීම ඒවටත් බලපාන්නේ ජූලි මාසයේ එන අවුරුද්දේ 20ට පසුව. සංචාරක හෝටල් මෙන්ම ක්ෂේත්‍රයට අදාළව අය කෙන්න 15%ක වැඩිවද්ද ලබන වසරේ මාර්තු 31 වනදා තෙක් 5%ක් දක්වා අඩු කර තිබෙනවා. අපි VAT එක එකතු කළ අගය පිළිබඳව බද්ද ඒක අපි අඩු කරලා තියෙනවා 5% දක්වා අඩු කරලා තියෙනවා. මේ සංචාරක ව්‍යාපාරයේ හෝටල් වලටයි ටූ ඔපරේටර්ස් ලාටයි ඒක අපි අඩු කරලා තියෙනවා. ඒක බලපානවා 2019 අප්‍රේල් මාසයේ ඉඳලා 2020 මාර්තු මාසය වෙනකන් සම්පූර්ණයෙන්ම අවුරුද්දකටම මේ ක්‍රියාවලිය බලපානවා. රට වෙනුවෙන් එකට සිටමු ජාතික සංවර්ධන වැඩසටහනේ දෙවන දිනය අදයි. අද දිනෙදීත් අම්පාර දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 20ක් පුරා සංවර්ධන හා සේවා ව්‍යාපෘතීන් රැසක් ක්‍රියාත්මක කෙරුණා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ සංකල්පයකට අනුව ජනාධිපති ලේකම් කාර්යාලය මෙහෙයවන රට වෙනුවෙන් එකට සිටමු ජාතික සංවර්ධන වැඩසටහන ආරම්භ වුණේ අම්පාර දිස්ත්‍රික් ලේකම් කාර්යාලය කේන්ද්‍ර කරගනිමින්. මහජන වැඩසටහන් 600කට ආසන්න සංඛ්‍යාවක් ක්‍රියාවට නැඟුණා. දිස්ත්‍රික්කයේ ග්‍රාම නිලධාරී වසම් 507ක් ඉලක්ක කරගෙන ප්‍රධාන ව්‍යාපෘති 20ක් ක්‍රියාත්මක කරනවා. ඒ යටතේ ජාතික වකුගඩු නිවාරණ වැඩසටහන, සුරකිඹු දරුවන්, ජාතික මද්‍රව්‍ය නිවාරණ වැඩසටහන, රණවිරු සේවා, ජාතික ආහාර සුරක්ෂිතතා වැඩසටහන, ඩෙංගු මර්ධන සහ ස්මාර්ට් ශ්‍රී ලංකා වැඩසටහන් ඒ අතර ප්‍රධානයි. පරිසරය සුරකීම, කසල කළමනාකරණය, ග්‍රාම ශක්ති මෙන්ම රුක් රෝපණ, ගෙවතුවකා වැඩසටහන්ද ක්‍රියාවට නැඟුණා. එකට සිටිමු වැඩසටහනේ තවත් අදියරක් සයින්දමරුදු ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේදී අද දිනේ පුරා ක්‍රියාත්මක කෙරුණා. දරුවන් සුරකිඹු වැඩසටහන යටතේ අම්පාර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ මූලිකත්වයෙන් විශේෂ වැඩසටහන් රැසක් පැවැත්වුණා. රුක් රෝපණ හා වෘතීය මාර්ග උපදේශන වැඩසටහන්ද ක්‍රියාත්මක කළ බවයි එහි සිටින අපනියෝජිත ඉන්දික තුෂාර ප්‍රකාශ කළේ. රට වෙනුවෙන් මේ වෙලාවේ හැමෝම එකට ඉන්න ඕනේ. ඒක තමයි ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ සංකල්පයේ එකම අරමුණ. රට වෙනුවෙන් එකට සිටමු ජාතික සංවර්ධන වැඩසටහන යටතේ අද දවසේදී අම්පාර දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 20ක් ආවරණය වෙන විදිහට වැඩසටහන් ගණනාවක් ක්‍රියාවට නැඟුණා. මේ මොහොතේදී මා සිටින්නේ සයින්දමරුදු ප්‍රදේශයේ. මේ ප්‍රදේශ ඉලක්ක කරගනිමින් ජනතාව වෙනුවෙන් සිංහල, දෙමළ, මුස්ලිම් කිසිදු ජාති ආගම් ભેදයකින් තොරව වැඩසටහන් ගණනාවක් ක්‍රියාත්මක වුණා. රට වෙනුවෙන් එකට සිටමු වැඩසටහනට සමගාමීව පාර වලකපිටිය විපුලානන්ද පාර හා සඩින්දලාව පාර මල්වත්ත දෙවනපටු මග සංවර්ධනය සඳහා මුල්ගල තිබුණා. ශ්‍රී ලංකාවේ ජනතාවගෙන් 4-1කට බත සපයන අම්පාර දිස්ත්‍රික්කයේ පුරාවටම ක්‍රියාත්මක වන මේ දැවැන්ත වැඩපිළිවෙලේ හෙට 3 දවසයි. ඒ පිළිබඳ තොරතුරුත් ITN TV ඔස්සේ ඔබට ගෙනීමට අප සූදානම් සිටිනවා. ITN ප්‍රවෘත්ති වෙනුවෙන් ඉන්දික තුෂාර. ජාතීන් වශයෙන් නම්තරා ඇති දේශපාලන පක්ෂ මෙරටින් තුරන් කළ යුතු බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී දයාසිරි ජයසේකර මහතා පවසනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මුලස්ථානයේ පැවති මාධ්‍ය හමුවේදී ඒ මහතා මේ බව කියා සිටියා. ජාතින් විදිහට මේ හදාගත්ත පක්ෂ සම්පූර්ණයෙන් ලංකාවේ තුරන් කරන වැඩපිළිවෙලකට අපි ගේන්න ඕනේ. මේක ආණ්ඩු විදිහට ගන්න ඕනේ ක්‍රියාමාර්ගය. එක පැත්තකින් ඉස්ලාම් අන්තවාදයට හේතුවක් වුණේ අපේ මුස්ලිම් දේශපාලඥයෝ කියලායි මම විශ්වාස කරන්නේ. ඔවුන් විවිධ ආකාරයේ කටයුතු වලින් මුස්ලිම් ජනතාව දිනා ගැනීම සඳහා අන්තවාදයේ වැපිරීමට අවශ්‍ය කරන කරුණු ඔවුන් අතරින් සිද්ධ වුණා. අපි සියලු දෙනාගේ අදහස් අරගෙන නැවත මෙවැනි ආගමික අන්තවාදයකට කිසිම ආගමකට යන්න ඉඩ නොදී, ඒ වගේම ශ්‍රී ලංකීය ජාතිය විදිහට අපි සියලු දෙනාම යම් නීති රෙගුලාසි මත රටේ ජීවත් වෙන තැනකට මේක ගේන්න ඕනේ. කවුරු හරි හිතනවා නම් අර උතුරු නැගෙනහිර යුද්ධය අවසන් කරපු විදියට මේ යුද්ධය අවසන් කරන්න පුළුවන් කියලා. ඒක ඉතාම අමාරු කාර්යභාරයක්. මේ සමගින් ITN රාත්‍රියේ ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමාවට පත්නවා. රාත්‍රී 9:30ට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය බලාපොරොත්තු වන්න. www.itnnews.lk